iBon කියලා පිළිගන්නවා earn emoney YouTube channel එකට. channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම මෙහා පැත්තේ තියෙන bell icon එකත් click කරලා තියාගන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් එනවා බලා ගන්න පුළුවන්. මම ඊයේ සුපිරි වීඩියෝ එකක් දැම්මා. වීඩියෝ එක තාම බැලුවේ නැත්නම් channel එකට ගිහිල්ලා බලන්න. අදත් ගෙනල්ලා තියෙන්නේ මේ emoney වලට ඕන වුණ වීඩියෝ එකක් තමයි. අපිට මේ සමහරක් කරලා Google එකේ තියෙන ෆොටෝස් පාවිච්චි කරන්න බෑනේ. නමුත් මේ ක්‍රමයට මේ Google එකේ තියෙන ෆොටෝස් පාවිච්චි කරන්න පුළුවන්. right එහෙනම් අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු. ඔයා මොකක් හරි සර්ච් කරන Google එකේ සර්ච් කරන laptop කියලා. මම යනවා laptop කියලා search කරලා images වලට. right images වලට ගියාම අපිට මේ තියෙන photos use කරන්න බෑ. කිසිම විදියකින් වෙන තැනක මේ photos ආපහු දාන්න බෑ. මේ හින්දා ඔයාලට මේ තියෙන tools කියලා අන්න එතනට. මේ tools කියන එක එකපාරක් click කරන්න. ඊට පස්සේ එනවා මේ usage rights කියලා drop down එකක් තියෙන එක click කරලා ඒකේ දෙවෙනි එකට යන label for reuse with modification ඊට පස්සේ ඒක click කරපුවාම එන result තියෙනවනේ මේ හැම ෆොටෝ එකම අපිට use කරන්න පුළුවන් edit කරන්න නැතුව හරි මේ නිකම්ම හරි මෙහෙම අරන් දාන්න පුළුවන් දැන් මේක ගන්න ඊට පස්සේ අනිත් කාරණා මේ Photoshop දන්නේ නැති අයට මාත් Photoshop දන්නේ මම ඔය appmaker එකට මේ අර image එක edit කරලා දාන්නේ මෙන්න මෙහෙම මෙතන අපි save කරගත්ත ෆොටෝ එක එකට right click කරා මෙතන open with ගියා paint ගියා ඊට පස්සේ මෙතන තියෙනවා resize කියලා මේක click කරා ඊට පස්සේ මෙතන pixel කියන එකට ටික් එකක් දැම්මා මෙතන maintain කියන එකේ ටික් එක අයින් කරා මෙතන ගහනවා ෆයිල් ෆොටෝ එකේ size එක මම ගන්නවා 550 तुमसे कहते हो गया देना कैसे में तीन सेव गया सेव करो अच्छा यार नहीं थी अद वीडियो के किया नोरने में तो ना वीडियो को डाक वाटिंग दे दिखेला चैनल के सब्सक्राइब कर लेता हूँ मैं सब्सक्राइब कर लेती आगंदे අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ගිහිල්ලා එන්නම්. හැමෝටම සුබ දවසක්.